ගම්මුන් හා පික් එක්ව ක්‍රියාත්මක කරපු මරණ දඬුවම ගැනයි දැන් අපි කියන්න යන්නේ. හොඳයි. තියරී නිවසට යමින් සිටි 10 වැනි බාලවයස්කාර දැරියක් රවටා රැගෙන ගොස් දූෂණය කළ පුද්ගලයෙකුට ගම්මුන් හා දූෂණයට ලක් වූ දැරියගේ පියා එක්ව පහර දීමෙන් මියගොස් ඇතැයි ගල්කිරියාගම පොලිස් වසමින් වාර්තා වෙනවා. කොහොමහරි ගල්කිරියාගම පොලිස් වසමේ දමුළුහල් මිල්ලෑව හබරත්තෑවල ප්‍රදේශයේ පදිංචි දැරියක් මීට දින කිහිපයකට ප්‍රථමයෙන් දැරිය විසූ නිවස ආසන්න නිවසක පදිංචිකරයෙකු විසින් ඔහුගේ හේනේ පැලට එක්ව ගොස් දූෂණය කර ඇති අතර ඉන් අනතුරුව නිවසට ආපසු ඇරලවා තියෙනවා. ඊ සමගම තවත් පුද්ගලයෙකුද මෙම දැරිය අවස්ථා කිහිපයකදී දූෂණයට ලක්කොට ඇති අතර දෙදෙනා වරින් වර සිදුකරන මෙම ක්‍රියාවෙන් පීඩනයට පත් දැරිය සිද්ධිය තම පියා සමග පවසා ගල්කිරියාගම පොලිසියට සැලකොට තියෙනවා. පසුව දැරිය දූෂණයට ලක් කළ පුද්ගලින් ප්‍රදේශය අතහැර සිට ඇති අතර පසුගිය 18 වැනිදා රාත්‍රියේ ගම්මුන් පුද්ගලයා අල්ලා ස්ථාන කිහිපයකට පහර දී තුවාල කර දඹුල්ල රෝහලට ඇතුළත් කර තියෙනවා. කොහොමහරි අදාළ පුද්ගලයා රෝහලට ඇතුළු කරන විටත් මියගොස් සිට ඇති අතර දැරිය දූෂණයට ලක් කළ පුද්ගලයා ප්‍රදේශයෙන් පලාගොස් ඇතැයි පොලිසිය පවසනවා. කොහොමහරි දූෂණයට ලක් වූ දැරියගේ පවුලේ දරුවන් 5 දෙනෙකු සිටින බවත් මව්පියන් දෛනික කුලී වැඩ කරමින් ජීවත් වෙන බවත් පැවසෙනවා. කොහොමහරි මරණයට සැකපිට දැරියගේ පියා අත්අඩංගුවට ගෙන ඇති අතර සිද්ධිය පිළිබඳව ගල්කිරියාගම පොලිසිය වැඩිදුර පරීක්ෂණ පවත්වනවා. හොඳයි ඉතින්. කොහොමහරි 10 වැනි දැරියක් දූෂණය කළාට ගම්මුන් හා දැරියගේ පියා එක්ව මරණ දඬුවම ක්‍රියාත්මක කිරීම ගැන ඔයාලගේ අදහසක් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වගේ දේවල් දැනගන්න අපේ channel එක subscribe කරන්න මතක් කරන්නත් එපා. ස්තුතියි.